multimedia projectors ගැන කතා කරන දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි අදත් ඔයගොල්ලෝකටලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකේදී මෙන්න මේ ප්‍රොජෙක්ට් එකේ රිවියු එකක් තමයි මම අරන් එන බලාපොරොත්තු වෙන්නේ. හරි, එහෙමනම් අපි මේ ප්‍රොජෙක්ට් එක unbox කරගන්න කලින් මේකේ specification කීපයක් ගැන කතා කරලා ඉමු. ඉතින් මම කලිනුත් කතා කරලා තියෙනවා ප්‍රොජෙක්ටර්ස් ගැන බලනකොට හැමෝම බ්‍රයිට්නස් එක තමයි ඉස්සෙල්ලාම බලන්නේ. ඉතින් මේ ප්‍රොජෙක්ට් එකේ ඔයගලන්ට ලූමන්ස් 3500 එක බ්‍රයිට්නස් එකක් ලබා ගන්න පුළුවන්. ඒත් එකම තමයි මේ ප්‍රොජෙක්ට් එකේ තියෙන ලෑම්ප් එකේ ලයිෆ් ටයිම් එක. මේ ප්‍රොජෙක්ට් එකේ ලෑම්ප් එකේ ලයිෆ් ටයිම් එක ගැන කතා කරොත් ඔයගලන්ට පැය 40,000ක් දක්වා මේක යූස් කරගන්න මේ හැකියාවක් තියෙනවා කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. ඒත් එකම තමයි මේකෙදී ඔයගලන්ට ෆුල් HD ඉන්පුට් එකක් දෙන්න පුළුවන් සහ ඔයගලන්ට 720p අවුට්පුට් එකක් අවුට්පුට් රෙසලූෂන් එකක් මේකදී ලබා ගන්න පුළුවන්. එහෙමනම් අපි අනිත් ෆීචර්ස් ගැන කතා කරන්න කලින් මේ ප්‍රොජෙක්ට් එක අන්බොක්ස් කරගෙන ඉමු. ඉතින් මෙන්න මේ විදිහට ඔයගලන්ට ප්‍රොජෙක්ට් බොක්ස් එකයි ඔයගලන්ට ෆ්‍රී හැම වෙන හાર્ඩ් ෂෙල් කේස් එකයි බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේකේ බොක්ස් එක අන්බොක්ස් කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයගලන්ට පේනවා හොඳට මේක පැකින් හොඳටම තියෙනවා. ඉතින් හොඳට පැක් කරලා තියෙනවා. ඔයගලන්ට පේනවා මේකේ ප්‍රොටෙක්ෂන් එක ගොඩක් හොඳයි. ප්‍රොජෙක්ට් එකට මේක ඩිලිවර් කරනකොට කිසිම හානියක් වෙන්නේ නැති වෙන තරමට හොඳට පැක් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම ප්‍රොජෙක්ට් එක අතට ගන්නවා. හරි, දැන් මම මේ ප්‍රොජෙක්ට් එක මේ රැපින් එකෙන් එළියට අරගෙන ඕගලන්ට පෙන්වන්න තමයි සූදානම් වෙන්නේ. හරි, ඉතින් මේ තියෙන්නේ ග්ලීටෙක් ප්‍රොජෙක්ටර් එක, LED mini ප්‍රොජෙක්ටර් එක. ඉතින් ඕගලන්ට බලා ගන්න පුළුවන් මේක ගොඩක් හොඳ ඩිසයින් එකක් ඇත්තටම හොඳ බිල් ක්වොලිටි එකක් තියෙනවා. ඒ වගේම තමයි හොඳට පෝටබල් විදිහට මේක ඩිසයින් කරලා තියෙනවා. මේ ප්‍රොජෙක්ට් එක පර්චේස් කරනකොට ඕගොල්ලොන්ට පොඩි යූසර් මැනුවල් එකක්, මේකේ රිමෝට් එකක්, ඒ වගේම තමයි මේකේ පවර් ඇඩැප්ටර් එක, ඊළඟට ඕගොල්ලන්ට HDMI කේබල් එක සහ 3D ග්ලාසස් ඕගොල්ලන්ට මේකත් එක්ක ලැබෙනවා. ඉතින් ඊට අමතරව ඕගොල්ලන්ට මේකත් එක්ක හાર્ඩ් ෂෙල් කේස් එකක් ලැබෙනවා මෙන්න මේ විදිහට. ඒකත් එක්ක ඕගොල්ලන්ට තව මිනි ට්‍රයිපොඩ් එකකුත් මේකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එකේ ලෑම්ප් එකේ සේෆ්ටි එකට මේ වගේ කවර් එකකුත් අපිට මේක ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒත් එකම තමයි මේ ප්‍රොජෙක්ට් එකේ ඔයගලන්ට ફોකස් රින්ග් එකක් සහ ඔයගලන්ගේ ඩිස්ප්ලේ එකේ ඔරියන්ටේෂන් එක චේන්ජ් කරගන්න පොඩි කන්ට්‍රෝල් එකකුත් මේකේ ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් ඔයගලන්ට මේකේ බටන්ස් ටික බලා ගන්න පුළුවන්. ඔගේ බටන් එක, ඒ වගේම පවර් බටන් එක, නැවිගේෂන් බටන්ස් ටික මේ විදිහට ඕගොල්ලන්ට ප්‍රොජෙක්ට් එකේ රිමෝට් එක නැත වුණත් මේක කන්ට්‍රෝල් කිරීමේ හැකියාවක් තියෙනවා. ප්‍රොජෙක්ට් එකේ පිටිපස්සෙන් ඕගොල්ලන්ට මේ විදිහට මේකේ ඉන්පුට්ස් ටික බලා ගන්න පුළුවන්. HDMI පෝට් එකක් තියෙනවා, ඒ වගේම USB A පෝට් එකක් තියෙනවා සහ මේක පවර් එකට කනෙක්ට් කරගන්න DC පෝට් එකක් මේකේ දීලා තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට පේනවා මේකේ ස්පීකර් ග්‍රිල් එකකුත් තියෙනවා, මේකේ ඉන්බිල්ට් ස්පීකර් එකක් තියෙනවා. ප්‍රොජෙක්ට් එකේ අනිත් පැත්ත ගැන කතා කරොත් එහෙම මේකේ ඕගොල්ලන්ට හෙඩ්ෆෝන් ජැක් එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ SD කාඩ් ස්ලොට් එකක් තියෙනවා. ඉතින් SD කාඩ් ස්ලොට් එකෙන් හරි USB පෝට් එකෙන් හරි ඕගොල්ලන්ට පුළුවන් පෙන් එකක් හරි කාඩ් එකක් හරි ගහලා ඔයගලන්ගේ මියුසික්, වීඩියෝස් මේ වගේ දේවල් ඩිරෙක්ට් මේකෙන් ප්ලේ කරගන්න. ඉතින් ඔයගලන්ට පේනවා ප්‍රොජෙක්ට් එකත් බොහොම පෝටබල් විදිහට මේකල් ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකත් එක්ක ලැබෙන හાર્ඩ් ෂෙල් කේස් එකත් ඔයගලන්ට ගොඩක් හොඳට මේ ප්‍රොජෙක්ට් එකේ සේෆ්ටි එකට අරගෙන යන්න පුළුවන්. ට්‍රැවල් කරනකොට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මේ ප්‍රොජෙක්ට් එකේ ෆීචර්ස් ගැන අපි කතා කරොත් මේකේ ස්ක්‍රීන් සයිස් එක ගැන කතා කරොත් මේක සපෝට් කරන ස්ක්‍රීන් සයිස් එක ඔයගලන්ට අඩි 10ක් දක්වා මේක එන්ලාර්ජ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් එකම තමයි මම කලින් කතා කරපු විදිහට ඔයගලන්ට ඔයගලන්ගේ pen drive එකක් සහ SD කාඩ් එකක් යූස් කරලත් ඔයගලන්ගේ music, photos, එහෙම නැත්නම් videos ඔයගලන්ට මේකේ play කරගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද මේකේ inbuilt speaker එකකුත් ඔයගලන්ට බලා ගන්න හැකියාවක් තියෙන නිසා. Thank you.
ඒත්කම තමයි මේ ප්‍රොජෙක්ට් එකේ තියෙන තව විශේෂත්වයක් තමයි ඔයගලන්ට ඔයගලන්ගේ සැටලයිට් ටීවී කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඔයගලන්ට ටීවී එකක් නැතුව ඔයගලන්ට පුළුවන් කෙලින්ම ඇන්ටනා එක මේකේ HDMI පෝට් එකට ප්ලග් කරලා ටීවී නැරඹීමේ පහසුකම අත්විඳින්න. ඉතින් ඇත්තටම මේක හොඳ ෆීචර් එකක් කියලා කියන්න පුළුවන් මේ වගේ පෝටබල් ප්‍රොජෙක්ට් එකක් එක්ක ඔයගලන්ට මේ ෆීචර් එකත් ලැබිලා තියෙන එක. ඉතින් මේ සැටලයිට් ටීවී කනෙක්ෂන් එකට අමතරව ඔයගලන්ට තව දෙයක් මේකෙදි කරන්න පුළුවන්. ඒ තමයි ඔයගලන්ට Chromecast වගේ ඩිවයිස් එකක් මේකට ප්ලග් කරන්න පුළුවන් මේ HDMI පෝට් එකට. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ ප්ලග් කරලා යූස් කරනවා නම් ඔයගලන්ට මොබයිල් ෆෝන් සහ ඔයගලන්ගේ ටැබ්ස්, iPads මේ වගේ දේවල් උනත් ඔයගලන්ට මේ ප්‍රොජෙක්ට් එකත් එක්ක කනෙක්ට් කරගැනීමේ පහසුකමක් මේකෙ දීලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට ඔන්ලයින් ක්ලාසස් වල ප්‍රසන්ටේෂන්ස් කරන්න, ඊළඟට ඔයගලන්ගේ PS4 වැනි ගේමින් කන්සෝල්ස් මේකට කනෙක්ට් කරලා ගේම් ගහන්න ඔයගලන්ට මේ ප්‍රොජෙක්ට් එකත් එක්ක හැකියාව තියෙනවා. ඇත්තටම මේ ප්‍රොජෙක්ට් එක මම කැමති ඔයගලන්ට කියන්න මේක හොඳ මිඩ් රේන්ජ් ප්‍රොජෙක්ට් එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් බජට් මේකුත් නෙමෙයි, ඒ වගේම තමයි ගොඩක් ෆ්ලැග්ෂිප් නැත්තම් ගොඩක් එක්ස්පෙන්සිව් දේකුත් නෙමෙයි. සාමාන්‍යයෙන් ඔයගලන්ට මිඩ් රේන්ජ් එකට යන්න පුළුවන් හොඳම ඔප්ෂන් එකක් කියලා මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම ඔයගොල්ලෝ රෑ වගේ යූස් කරනවා නම් ඇත්තට හොඳටම හොඳ බ්‍රයිට්නස් එකක් එක හොඳට ඔයගොල්ලන්ට පික්චර් ක්වොලිටි එක හොඳටම තියෙන විදිහට මේක යූස් කරගන්න පුළුවන්. හැබැයි ඒකෙන් අදහස් කරේ නෑ ඔයගොල්ලන්ට මේක දවල් කාලේ ටිකක් තරමක් අඳුරු තැනක මේක යූස් කරන්න බෑ කියලා. සාමාන්‍ය ඔයගොල්ලන්ට ගේ ඇතුලේ වගේ ඇතරම්ම ඩාර්ක් නැති වුණත් මේ ප්‍රොජෙක්ට් එක යූස් කරගෙන මේ හැකියාවක් තියෙනවා. මොකද මේකේ ලූමන්ස් 3500 එක බ්‍රයිට්නස් එකක් මේකේ තියෙන නිසා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එකේ මිල ගැන කතා කරොත් ඔයගොල්ලන්ට මේක රුපියල් 40,000කට මිලදී ගන්න පුළුවන්. ඒත් එක්කම තමයි ඔයගොල්ලෝ මේ සීසන් එකේදී මේ ප්‍රොජෙක්ට් එකේ මිලදී ගත්තොත් ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකක් ලැබෙනවා අඩි 8,000ක් විශාල ස්ක්‍රීන් එකක්. ඉතින් මේකත් හොඳ ඔප්ෂන් එකක් කියලා සඳහන් කරන්න පුළුවන් ඔයගොල්ලෝ මේ ගෙවන ගානට. කලින් අපි කතා කරා ඔයගොල්ලන්ට මේකත් එක්ක මේ ප්‍රොජෙක්ට් එකත් එක්ක ෆ්‍රී ලැබෙන දේවල්, හොඳ හાર્ඩ් කේස් එකක් ලැබෙනවා, මේ ට්‍රයිපොඩ් එකක්, 3D ග්ලාසස්, මේවත් එක්ක රිමෝට් එකක්, පවර් ඇඩැප්ටර් එකක්. ඉතින් අන්න ඒ වගේ ගොඩක් දේවල් මේ ප්‍රොජෙක්ට් එකත් එක්ක ඔයගොල්ලන්ට ලැබෙනවා. ඉතින් ඔයගොල්ලන්ට වෙනම තවදුරටත් මුදල් වියදම් කිරීමේ අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. කේබල්ස් ගන්න, නොයෙකුත් වර්ගයේ කනෙක්ටර්ස් ගන්න. ඉතින් අවශ්‍ය දේවල් ඔක්කොම මේකත් එක්ක ඔයගොල්ලන්ට ලැබෙනවා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක ඇත්තටම හොඳ මිඩ් රේන්ජ් එකක් කියලා කියන්න පුළුවන්. ඔයගොල්ලන්ට වීඩියෝස් බලන්න, ඒ වගේම ඇන්ටනා කනෙක් කරලා ටීවී බලන්න, මේ වගේ දේවල් වලට ක්ලාසස් කරන්න ගොඩක් හොඳ මිඩ් රේන්ජ් එකක් විදිහට රෙකමන්ඩ් කරන්න පුළුවන්. බජට්ම ප්‍රොජෙක්ට් එකකට යන්නේ නැතුව මේ වගේ මිඩ් රේන්ජ් එකකට යන්න තියෙනවා නම් ගොඩක් සුසුයි කියලා තමයි මම නම් ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ. හරි, දැන් ඔයගොල්ලෝ බලනවා මේ ප්‍රොජෙක්ට් එක ඔයගොල්ලන්ට කොහෙන්ද මිලදී ගැනීමේ හැකියාවක් තියෙන්නේ කියලා. ඉතින් මට මේ ප්‍රොජෙක්ට් එක යුවේ ගීලින්ස් ආයතනෙන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් www.geelimshop.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ ප්‍රොජෙක්ට් එක ඕඩර් කරන්න. ඉතින් දිවින පුරා මේගොල්ලෝ ඔයගොල්ලන්ට මේ ප්‍රොජෙක්ටර්ස් ඩිලිවර් කරනවා. ඉතින් කිසිම ගැටලුවක් නැහැ ඔයගොල්ලන්ට. කියවන ගානේ හැටියට හොඳම ප්‍රොජෙක්ටර්ස් තමයි මේ ගීලිම්ස් ආයතනය ඔයගොල්ලන්ට දෙන්නේ. ඒත් එක්කම තමයි ඔයගොල්ලන්ට මේ ප්‍රොජෙක්ටර්ස් වලට හොඳ වගකීමක් ලැබෙනවා. මාස 12ක වගකීමක් ලැබෙනවා සහ ඔයගොල්ලන්ට මේවා මිලදී ගැනීමේදී ගෙවීමේ පහසුකම් යටතේද ඔයගොල්ලන්ට මේවා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ක්‍රෙඩිට් කාඩ් තියෙනවා නම් මාස 6ක් දක්වා පොලි රහිතව මේවා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගීලිම්ස් ආයතනයෙන් ඔයගොල්ලන්ට මේ වගේ ප්‍රොජෙක්ටර්ස් විතරක් නෙමෙයි මීට වඩා ෆීචර්ස් තියෙන මීට වඩා ගොඩක් දේවල් මේ අතනේ මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. විවිධ අධ්‍යාපනික ආයතන වලට ඔයගොල්ලන්ට ස්මාර්ට් ඩිස්ප්ලේස්, එහෙම නැත්නම් මේ ස්මාර්ට් බෝඩ්, ට්‍රොලි ස්පීකර්ස් වගේ දේවලුත් ඔයගොල්ලන්ට මේ අතනේ මිලදී ගන්න හැකියාවක් තියෙනවා. අද මම වීඩියෝ එකදී කතා කරේ මෙන්න මේ ග්ලීටෙක් මිඩ් රේන්ජ් ප්‍රොජෙක්ට් එක ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගොඩක් දේවල් දැනගන්න ලැබුණා කියලා. ඊට අමතරව ඔයගොල්ලන්ට මේක ගැන මොකක් හරි තව දැනගන්න තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම තමයි මම පල්ලෙහෙන් ෆෝන් නම්බර්ස් දාන්නම් ගීලිම් ෂොප් එකෙන්. ඔයගොල්ලන්ට තවත් තොරතුරු මේගොල්ලොත් එක්ක කතා කරලා ලබා ගන්න පුළුවන්. එහෙමනම් අද වීඩියෝ එපිසෝඩ් එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.